ගන්නවා මේ උදැල්ල. පොල් පැලේ ගෙනලා මාසෙකටත් වැඩි. වළක් හාරනවා. මාව යක්ෂණියෙක් කරගන්න නැතුව. මොන වදයක්ද මන් දන්නේ? මේවා පිරිමි කරන වැඩ. පොල් වල වල කපන්න පුළුවන්ද? පුදුම වදකාර ජීවිතයක් මේක. මල වදේ? ආ? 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 අවුරුදු 86ක් මං මේ කුප්පියේ හිර වෙලා හිටියා. ඔබ මාව බේරගත්තා. කැමති වර තුනක් ඉල්ලනු මැනවි. අම්මෝ මේක හීනයක්ද? කෝ කොරිත්තගෙන බලන්න. ඔව්නේ. මේක හීනයක් නෙමෙයි. ඇලඩින්ගේ පහනේ භූතයා වගේ ඔයත් බලගතු කෙනෙක් අනේ. ඔව් පළවෙනි වරේ ඉල්ලන්න. පොඩ්ඩක් ඉන්න කල්පනා කරනකම්. මට ඕනේ කවුරුත් නැති තැනක හෙක්ටියාර් 500ක්ටත් වඩා ලොකු ඉඩමක්. ඕන් එහෙනම් අපි ගියා. මොකද්ද අප්පා මේ? කාන්තාරයක් වගේනේ. ඇයි මට මේ හුස්ම ගන්න අමාරුයි? ඔබ ඉල්ලුවේ කාත් කවුරුවත් නැති තැනක හෙක්ටියාර් 500කට වඩා ලොකු ඉඩමක්නේ. එහෙම එකක් චැට් GPT දාලා පෘථිවියෙන් හොයාගන්න බැරි වුණා. ඒකයි මං ඔබ අඟහරු ලෝකෙට එක්කන් ආවේ. මොකක්? අපි මේ ඉන්නේ අඟහරු ලෝකෙද? අයියෝ මාව ඉක්මනට ගෙදර ගිහින් දානවා. ඒකට දෙවෙනි වරේ විදියට ඉල්ලන්නේ. ඔව් දෙවෙනි වරය. මට පෘථිවියේ ලස්සන සීතල තැනක හොඳ ගෙයක් මවලා දෙන්නකෝ. අනේ භූත නාම්බෝ ලස්සන සීතල තැනක කිව්වම මහා මුහුද පතුලේද මේක මැව්වේ? අනේ දෙයියනේ. හහා අවසන් වරේ ඉල්ලන්න. චි විතරක් අපරාධේ වර දෙකක්ම කෑවනේ. මේක හොඳට කල්පනා කරලා කියන්න ඕනේ. හරි මට අපේ ගේ තියෙන තැනම අහසේ වලාකුළු වල ගෑවෙන මාලිගාවක් හදලා දෙන්න. ඕන් එහෙනම් අපි ගියෝ. ඇති යන්තම් මොලේ නැති නිල් භූතයා හරියට වැඩක් කළා. Thanks ආ. තට්ටු කීයද මේකේ? තනි තට්ටුවයි. විහිළු නැතුව කියන්න අනේ. ඔයා මාලිගාව ඉල්ලුවේ ඔයාගේ ගේ තියෙන තැන වහලේ ගෑවෙන්නනේ. ඉතින් මේක අහසේ පාවෙන මාලිගාවක්. කොහොමද මගේ වැඩ? මං කොහොමද මීමෝ දැන් පහලට බහින්නේ? මාව ගෙදර ගිහින් දානවා. සමා වෙන්න වර තුන ඉවරයි. එහෙනම් මං ගියා. ඒයි භූත ගවයෝ සුනඛ වැඩ කරන්න එපා. මාව ගෙදර ගිහින් දානවා. ආ!